ඔයාලා වගේම ආදරෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. අද ගෙනා මේ වගේ සබ් කරයක් කොහොමද රිපෙයාර් කරගන්න රටාව ගැන කියලා දෙන්න ඕගොල්ලන්ට. ඉතින් මේකේ ලොකු රටාවක් තියෙනවා නේද සබ් කර පිළිබඳව ඉගෙන ගන්න. මොකද මාත් ඉගෙන ගත්තේ දැන් ගොඩක් කල්. ඇත්තටම මම රිපෙයාර් කරන්න ඉගෙන ගන්නකොට මම අතින් USB kit සාමාන්‍යයෙන් 20කට වඩා පිච්චිලා තියෙනවා ඉගෙන ගන්න කාලේ. ඊට පස්සේ සබ්වූෆර් රෑම්ප් එහෙම පිච්චිලාම ගිහිල්ලා තියෙනවා මගේ වරදින්. ඒ වගේ වට හැන්ඩ් එකක් තියලා මම රිපෙයාර් කරපු අවස්ථා තියෙනවා. ඉතින් ඒක පුරුදු වෙන කාලේ කාටවත් අත්විඳින්න වෙන දෙයක්. ඒකෙන් හින්දා මේ සබ්වූෆර් වල පොඩි ෂොට් එකක් වුණොත් අපි අතින් ටක් ගාලා පිච්චෙනවා. ඒ අවදානම අරන් තමයි අපි මේ සබ්වූෆර් එක රිපෙයාර් කරගන්න ඕන. ඉතින් මගේ මේ සබ්වූෆර් එකේ තියෙන අවුල තමයි මේකේ ඔන්න එනවා සබ් එක ඔන් වුණාට ඉස්සරහා ඩිස්ප්ලේ එක අර මේක කලින් රිපෙයාර් කරලා තිනවා මේක. ඒගොල්ලෝ තියලා තියෙනවා මේ USB kit එකක්. ඒකට මේකේ මේ වොලියුම් එක මම මේක ගොඩ ගන්න කියලා බැලුවා. මේක ඇත්තටම හදන්න බෑ. එතකොට මේක ඇත්තටම හදන්න බෑ. මේක ඇත්තටම සවුත් වෙලා ගොඩක්ම. මෙතන මේ කියන මේ කිට් එකත් අවුල් ගිහිල්ලා ඉතින් අපිට මේක අයින් කරගන්න වෙනවා ඒක හින්දා. මොකද මේකේ මේ LED දෙක පවා පිච්චිලා ගිහිල්ලා. එතකොට මේකට අපිට දැන් ලයිටින් සිස්ටම් එකක් ගහන්න වෙනවා මෙතනට. ලයිටින් සිස්ටම් එකක්වත් මීට කලින් රිපෙයාර් කරපු එකේනා ගහලා නැහැ. අපි ලයිටින් සිස්ටම් එකක් ගහමු. ඒතර කස්ටමර්ගේ හිත තවත් සතුටු වෙනවා. මොකද එයා ඉස්සල්ලා එක්කෙනාගෙන් හදාගත්තම එයා ලයිටින් සිස්ටම් එක ගහලා නැති හින්දා නිකන් සබ්වූෆර් එකේ ලස්සන නැති වෙච්ච හින්දා එයා පොඩ්ඩක් අවුලින් ඉන්නේ කියලා මට තේරුණා. ඒක හින්දා මම ඉතින් මේකට උපායක් විදිහට ලයිටින් සිස්ටම් එකක් ගහ ගන්න වෙනවා. මේකේ තිබ්බේ තනි පාටක්. මම පාට 3 බල්බ් එකක් දාලා ලස්සනට මේක ඉස්සෙල්ලා හදා ගන්නවා. මේකේ මම කියලා දෙන්නේ මම කොහොමද සබ්වූෆර් එකක් රිපෙයාර් කරගන්නේ කියලා. ඉතින් මේක ගෙඩි පිටින් වීඩියෝ එක වැටේ එහෙම් පිටින්ම එඩිටින් මොකුත් නැහැ. එහා පැත්තේ ෂොට් දෙකක් වැඩ. ඒවා නම් ඉලෙක්ට්‍රික් නෙමෙයි. ඒවා නෝමල් ෂොට්. කියන්නේ එකක් සැලුන් එකක් අනිත් එක වෙනත් එකක්. හරියා. ඉතින් මම මේකට ඉස්සල්ලාම මේක ලයිටින් සිස්ටම් දෙකක් ගහගෙන ඉන්නවා. ඉස්සල්ලාම මේකට මම ලයිටින් සිස්ටම් එකක් ගහ ගන්නවා. ඒ කියන්නේ මෙතනට මේ LED බල්බ් දෙකක් දාලා සල්වර ගන්න එකට. මේක මෙහෙම පැත්තකට කර ගන්නවා දැනට. ඉතින් අපි මේක මේ LED බල්බ් දෙක අලුතෙන් දාගන්නේ මම. මේක පාට 3ක් යන LED බල්බ් දෙකක්. කස්ටමර් මේක දාලා දුන්නම් පොඩ්ඩක් ෆිට වෙනවා යාළුවා. ලස්සනට දිනනවනේ. මම මේ විදිහට තිබ්බ දැන් දාලා දනරින බලලා පාස් කරනවා. මේකට පව දෙන්නේ නැහැ මම මොකුත් නෑ. දනරින බලලා පාස් කරනවා. මේ විදිහට දාගෙන. මේ විදිහට මම එකලා මේක කපලා අයින් කරගන්න. මේ ලයිට් දෙක විච්චලා තිබ්බේ. ඒකයි මේක මම මේ ගැහුවේ. ඒක නැත්තම් සබ්වූෆර් එකේ කිසි එළියක් නැහැ. හරිද? කියලා ඉන්නවා. ඊට පස්සේ මෙන්න මේ වයර් වලින් මම කෑල්ලක් ගන්නවා මේකෙනුයි
ගාව කළු පාට වයර් ටිකයි තියෙන්නේ දැනට. ඉවර වුණා මේ වගේ රෝලක් ගෙනාවට පස්සේ. එකෙන් කැරි දෙක මම මේ විදිහට කපා ගන්නවා. මේක රිනේ ග්‍රවුන්ඩ් එක විදිහට මේ ලයිට් එක ග්‍රවුන්ඩ් එක විදිහට ගන්නවා ඉතින් මේ ග්‍රවුන්ඩ් එක විදිහට අපි මෙතන වීඩියෝ එක ස්කිප් කරලා යන්න එපා. මොකද මේ මම මේක තාම රිපෙයාර් කරන්න පටන් ගත්තේ නැහැ. මේක ඔන් වෙනවා විතරයි. ඩිස්ප්ලේ එකවත් ඇරෙන්නේ නැහැ. මේ මම මෙතන මේ ලයිට් එක අවුලක් ඉඳලා මේ හදන්නේ. මොකද එයා කිව්වා ඉස්සලා හදපු දැන් ලයිට් වැඩ කරවන්න බෑ කිව්වා කියලා. ඔව් ඉන්නවා. ඉතින් දැන් මම මෙතන ග්‍රවුන්ඩ් වයර් එක පාස් ගත්තා මේ විදිහට. ධන වයර් එකක් පාස් ගන්නවා. මෙතන 470 රෙසිස්ටර් දෙකක් කරා තමයි මේ LED බල්බ් එක කරන්ට් එක එන්න ඕනේ. මේ තියෙන මෙන්න මේ මෙතනට පාස් කරනවා. මේ රෙසිස්ටර් දෙකෙන් මෙතනට ඇවිල්ලා මේ බල්බ් දෙකට දෙපැත්තට යනවා. මම මෙතනට මෙතනට පාස් කරනවා මේක. දැනට විනාඩි 7ක් වගේ ගිහිල්ලා මේ කොහොමද පැයක වගේ වීඩියෝ එකක් දාන්නවා. මොකද එඩිටින් නෑ මොකද. එඩිටින් නැතුම් දාන්නේ. ඔයාලා මේක බලන්න කැමති නැත්නම් ස්කිප් කරලා යන්න. මෙතනින් එහාට තියෙනවා මේක රිපෙයාර් කරගන්න විදිහ. මම මේ ලයිට් එක ගහගන්නේ. කස්ටමර්ගේ හිත එන්නේ යාගේ යනත් අපි හිතන්න ඕනේ. ඒකට යාගේ හිත අපිට මම කියලා දෙන්නේ මේ නිකන් මේ කඩේට පොඩ්ඩක් බූස්ට් කරගන්න කියන්නේ ජනප්‍රිය කරගන්න ඉන්නේ. ඒක එයා හැමතැනම කියනවා අපේ මෙයා හොඳයි මෙයා රේ හැබැයි කිව්ව එක මෙයා කරලා දෙනවා රේ මේ කියලා. මේක හින්දා කරලා දෙනවා. ඔයාලා වුණත් මේ වගේ මේක තිබ්බ දැන් සබූරයක් හදනකොට මේ හොඳට ගන්න මේ ආදර්ශ මේ ඔය තියෙනවා ලයිටින් එහෙම රිපෙයාර් කරන්න යන්න කියන්න පුළුවන්. හැබැයි ඔයා මේ ඒ මනුස්සයා කැමතිම දේ නැති කරලා තියෙනවා. ඒ දැන් මේක රිපෙයාර් කරපු එක නෑ. සිංගුර ගන්නකොට අර සිංගුර ලයිට් එක පත්‍රලා දෙනකොට සබ්බේ අලංකාරයක් තියෙනවා. ඒක නැති කරලා තියෙනවා. ඒකට ඒකේ කිසිම අලංකාරයක් නෑ. ඒකට යාගේ හිත අවුල් යනවා. එයා රිපෙයාර් එක ආයෙත් යවන්නේ නෑනේ. දැන් මෙයාගේ ඕනම වැඩක් මට එන්නේ ආපහු. හරි. ඊට පස්සේ මේ ඇම්ප් එකේ සබ්වූෆර් ඇම්ප් එකේ මේකට USB කිට් එකක් ගහලා තිනවා මෙයා. ඒ USB කිට් එක කෙලින්ම මේ සබ් එකට කරන්ට් එක දීලා තියෙනවා. ඇත්තටම එහෙම දෙන්න බෑ. එහෙම දුන්නාම USB කිට් එක පිච්චෙනවා. මට සැක හිතිලා මම ඇම්ප් එක ගලවලා බැලුවා. ඇම්ප් එක ගලවලා බලනකොට එයා ග්‍රවුන්ඩ් එක අරගෙන මෙහෙම කරලා රෙසිස්ටර් දාලා මෙහෙ මොකද්ද විකාරයක් කරලා තිබ්බා. ඒක මට ඔයාලට පෙන්නන්න කියන්නේ මම ඒක ඔක්කොම ගලවලා අයින් කරා ඊට පස්සේ. ඊට පස්සේ දැන් මේකේ ඩිස්ප්ලේ එකක් පිච්චිලානේ. ඒකෙන් හින්දා මම මේක දිස්ස ඒව අයින් කරලා මං හිතුවා ඒ කියන්නේ දැන් මෙහි රෙසිස්ටර් ඇම්පේ රෙසිස්ටර් දාලා මොකද සීන් එකක් කරලා ග්‍රවුන්ඩ් දරම්බනම් මොනවද විකාරයක් කරලා යනවා. ඊට පස්සේ USB කිට් එක ඇම්ප් එකෙම වැඩ. දැන් අපිට මේ සබ්වූෆර් සමහරක් ඒවට USB කිට් ගන්නකොට අපි USB කිට් එකට වෙනම පවර් ලයින් එකක් දෙන්න ඕනේ. චාර්ජරයක් අල්ලලා හරි දාන්න ඕනේ එතකොට. එහෙම නැත්නම් පිටින් දෙන්න හදන්න පුළුවන්. දැන් මම මේකට USB කිට් එක ගහලා තින්නේ මෙතන මේ පොට් එක and jack එකේ තියෙන DC jack එකක් ගහලා එහෙන් තමයි ගන්නෙ. ඒකෙන් මේ විදිහට ගන්නෙ. ඉතින් මේකෙන් මෙහෙම දීලා කරන්ට් එක අරන් තමයි මැච් එක ගහගන්නේ. ඒ කියන්නේ දැන් මේකෙන් කරන්ට් එක 12ක් යනවා USB කිට් එකට දෙන්නේ කරන්ට් එක. තන්ට 12ක් එනවා. මෙතනින් තමයි අපහු USB කිට් එකට කරන්ට් එක දෙන්නේ. ඉතින් USB කිට් එකට අර විදිහට සෙට් කරාම මේකේ 70.5 ගිහිල්ලා තිබ්බා. දැන් USB මේ ඩිස්ප්ලේ එක වැඩ කරන්නේ නැති හින්දා තමයි 70.5 ඇම්ප් එකේ තිබ්බ පිච්චිලා තිබ්බා. එතකොට ඒක පිච්චුන හින්දා මේ පැත්ත ඩිස්ප්ලේ එක වැඩ නැහැ. ඒ කියන්නේ USB කිට් එක ගහපු USB කිට් එක වැඩ නැහැ. 70.5 දාලා දුන්නාට පස්සේ තාපහු 70.5 ගියා. පස්සේ වෙන්නේ මෙයා මේ ගහලා තියෙන රෙසිස්ටර් වල අවුල. ඉතින් ඒ රෙසිස්ටර් දාපු හන්ද තමයි අර මේක ආපහු යන්නේ රෙගුලේටර් IC එක. මම ඒක රෙගුලේටර් IC දාලා මම රෙගුලේටර් IC පුච්ච ගත්තේ නැහැ. ඒක වෙනම ලයින් එකක් දීලා ගේමක් ගහගත්තේ.
ඊට පස්සේ මම හිතන්නේ රෙගුලේටර් IC අයින් කර දාලා ඒක කෙලින්ම එන්නේ එතනින් බෝඩ් 12ක් හැදිලා එන්නේ ඉස්සරහ ඩිස්ප්ලේ එකට. ඉතින් මම ඉස්සරහ ඩිස්ප්ලේ එකට එන කරන්ට් එක බුත් කරන්න ගියේ නැහැ. ඒ ඊට අමතරව මම USB kit එකක් පිච්චිලා තිබ්බා. ඒකෙන් හින්දා මම මෙන්න මේ විදිහට DC jack එකක් දාලා මෙතනට කරන්ට් එක ඉන් කරන්න පුළුවන් විදිහට DC jack එකක් දාලා USB kit එකට පවර් දෙන්නෙම හදාගන්නවා. ඔයාලත් කවදාකවත් සබ්වූෆර් එකක් හදනකොට ඒකට USB kit එක සෙට් කරලා සමහරක් ඒවාට සෙට් වෙනවා සමහරක් ඒවා USB kit එක පිච්චෙනවා USB කාඩ් එක පිච්චෙනවා. ඒකට ඔයාලා කරන්න ඕන ධන වයර් එක විතරක් අමුණලා ground LR දීලා USB kit එකේ සබ්වූෆර් එකට දීලා පවර් දෙන්න. හරිද? පවර් දුන්නාම ධන වයර් එක විතරක් දෙන්න ground වයර් එක දෙන්න එපා. USB kit එක ඔන් වුණොත් අනිවාර්යෙන් ground එක දෙන්න එපා. ඔයාලා වෙනම line එකක් දෙන්න. කියන්නේ වෙනම USB kit එකට voltage එකක් දෙන්න. එහෙම නැත්නම් ඒක වැඩ කරේ නැත්නම් USB kit එක වැඩ කරේ නැත්නම් ඔයාලා කරන්ට් එක දෙන්න USB kit එකට මේකෙන් සබ්වූෆර් එකෙන්ම සබ්වූෆර් එකෙන් ground එකක් දෙන්න. ඒකට USB kit එකත් වැඩ සබ්වූෆර් එක වැඩ. දැන් ඔයාලට තේරෙන්නේ නැති USB kit එකක් සබ්වූෆර් එකට හයි කරනකොට ground එකයි L එකයි R එකයි තියෙනවනේ. ඒ තුන USB kit එකට සම්බන්ධ කරනවා. ඊට පස්සේ මම ඊට කලින් දාලා තියෙනවා කොහොමද අමුණන්නේ කියලා. එහෙම බැරි වුණොත් ඒ නෑ ඒ කියන්නේ දැන් එහෙම අමුණ ගත්තනේ අපි සිග්නල් දෙකයි ග්‍රවුන්ඩ් එකයි අමුණ ගත්තා පස්සේ ධන වයර් එක තියෙනවනේ ධන වෝල්ටේජ් 12 හරි 5V හරි ධන වයර් එක ඒක අමුණ ගන්න ග්‍රවුන්ඩ් එක අමුණ ගන්න එපා ඍණ වයර් එක අමුණ ගන්න එපා 12V හරි ඒක අමුණ ගන්න නැතුව ධන වයර් එක අමුණලා කරන්ට් එක දීලා බලන්න USB kit එක ඔන් වුණොත් අනිවාර්යෙන් සබ්වූෆර් එකකින් කරන්ට් එක ගන්න බෑ USB kit එක පිච්චෙනවා එන්නේ USB kit එක ඔන් වුණොත් ඔන් වෙන්නේ නැත්නම් අපි ඔයා ග්‍රවුන්ඩ් එක බය නැතුව දෙන්න ඒ කියන්නේ ඍණ වයර් එකක් දෙන්න වැඩ කරાવી USB kit එකයි සබ්වූෆර් එකයි එන්නේ විදිහට හදා ගන්න හරි මම දැන් මෙන්න මෙතන මේකේ මේකට මේ විදිහට සම්බන්ධ කරගන්නවා ගණනට තමයි හරි නේද වෙන වයර් එකක් සම්බන්ධ කරගන්නවා සම්බන්ධ කරගෙන මම පවර් දීලා බලනවා මේකට DC 12ක් දීලා බලනවා අපේ ලයිටින් සිස්ටම් එක වැඩද කියලා බලන්න 12 වෝල්ට් දීලා බලනවා ඔයාලට පේනවා මෙහෙම නිකන් ගහනවා කියලා ඉන්නවා නේ ලයිට් ගහනවා ඒ කියන්නේ මේකේ පොඩි අවුලක් තියෙනවා අපි ඒකත් හදලා ඉන්නවා මට ඒක පෙන්වන්න ඕන හින්දා මම කරන්ට් එක දුන්නේ අපි දැන් මෙතන ධන ලයින් එක දුන්නාට මේක ධන ලයින් එක දුන්නාම එතන ධන ලයින් එක යන පාත් එක අපලා අයින් කරන්න ඕනේ ඩිස්කනෙක්ට් කරගන්න අපි දැන් දීලා බලමු ඉවරල ඔය දෙයක් ඔයාලට පේනවා ධන ලයින් එක කපලා අයින් කරාට පස්සේ මෙන්න මේ විදිහට ලස්සනට වැඩ කරනවා අපි දැන් ඉස්සරහට මේක හදාගමු අනිත් ටික. දැන් කරන්න තියෙන්නේ මේකේ මෙන්න මේ අනිත් ධන වයර් එකයි ඍණ වයර් එකයි USB kit එකට අමුණ ගන්න ඕන. ඒ අමුණ ගන්නකොට අපි මේකට මෙන්න මෙතන තියෙනවා මේකේ ගාන්ට 78.5කට සෙට් වෙන මේකක් මම මෙතනට දාලා අමුණ ගන්නවා. මම මෙතන සිදුරු ටික පාද ගන්නවා